शांत सेबस्तियन मुनिदे पापिया उदेसा येसु तुमन नित्या दिनुनने හැඳින්වීම අප ග්‍රාමයේ ආරක්ෂක සාන්තුවරයාණන් වන සුදෝ සෙබස්තියන් මුනිතුමාගේ මංගල්‍යය සමරන්නට දින 9ක් පුරා අපි අධ්‍යාත්මික සූදානම් වූයෙමු. දේව වචනයට සවන් දී අපි හැමදෙනා දෙවිඳුන්ගේ ආදරය අත්දැක්කෙමු. අද අපි ඒකරාශී වී සිටින්නේ අති උතුම් වූ දේව නමස්කාරය සප්‍රසාදයේ ජීවමාන සමිඳුන්ට පුද කිරීමටයි. දිව සප්‍රසාදය අපේ ආත්මික භෝජනයයි. යහපත් පාපෝච්චාරණයක් කර ගැනීම මගින් අපි සමිඳු වෙතට ලං වූයෙමු. අද දින මෙම සන්ධ්‍යා මෙහෙය තුලින් ප්‍රශංසා ගීතයෙන් අපි දෙවිඳු පසසමින් ස්තුති කරමු. සුදෝ සෙබස්තියන් මුනිඳු පීඨ ලබන්නට අපි හැමදෙනා සමිඳුට ලං වෙමු. මෙම මංගල්‍ය තුලින් දයාව, ආදරය, සාමය ගමට පුදමු. முன்னுரை. லேசான இருளும் அமைதியான நேரமும் இனிமையான தென்றலும் நம்மை தழுவிக்கொண்டிருக்கும் இவ்வினிய மாலை வேளையில் இறை புகழ் பாடிடவே நாம் இங்கு ஒன்று கூடியுள்ளோம். நாம் ஆவலோடும் ஆசையோடும் எதிர்பார்த்திருந்த நமது பாதுகாவலராம் புனித செபஸ்தியாரின் வருடாந்த திருவிழாவை சிறப்பிக்கும் முகமாகவே இந்த மாலை வழிபாடு அமைகின்றது. எம்மை மீட்க தன்னை பலியாகவே அளித்து இன்று ஓர் அப்ப வடிவில் வாழும் இறைவன் இயேசுவில் அசையா விசுவாசம் கொண்ட மக்கள் நாமாக வேண்டும். புனித செபஸ்தியார் தாம் பெற்றுக்கொண்ட விசுவாசத்துக்கு சாட்சியாக இரத்தம் சிந்தி உயிரை கொடுத்து அதை பாதுகாத்து கொண்டார். நாமும் அதே விசுவாசத்தை தான் கை கொள்ள வேண்டும். இன்றைய உலகமும் அதன் மாய கவர்ச்சிகளும் அந்த விசுவாசத்துக்கு எதிராக நம்மை சீர்குலைக்க பல வழிகளில் நமக்கு சவால் விடுக்கின்றன. எனவே புனித செபஸ்தியார் வாழ்ந்த அன்றைய நாட்களைப் போலவே
பலவிதமான தாக்கங்கள் நம்மை நோக்கி இன்றும் வந்து கொண்டிருக்கின்றன. ஆயினும் திருமுழுக்கின் வழியாக நாம் பெற்றுக்கொண்ட விசுவாசத்தை நாம் மரணம் மட்டும் பாதுகாத்து கொள்வோம். ஆகவே அந்த விசுவாசத்தோடு புனித செபஸ்தியாருடன் சேர்ந்து இந்த மாலை ஆராதனையில் இறைவனை புகழ்ந்து போற்றுவோம். இப்பொழுது நாம் வருகை பாடலுக்கு ஆயத்தமாகுவோம். Nagaya mudot mudundi udasuna veta devidunge mulu diviyama devidun hata pudanata eka paurak lesa ekata bani diya nagaya mudot mudundi udasuna veta devidunge Deviyama devidun hata pudanata eka paurak lesa ekata bani Denna varam devi samide apahata apakapa vannata obe janata veta Denna varam devi samide apahata veda duralada ekamutu vannata Diya nagaya mudot mudundi udasuna veta devidunge mulu diviyama devidun hata pudanata eka paurak lesa ekata bani Denna varam devi samide apahata daham suvana dasa atapaturannata Denna varam devi samide apahata niti dina oba maga piyamana taranata Diya nagaya mudot mudundi udasuna veta devidunge mulu diviyama devidun hata pudanata eka paurak lesa ekata bani Nagaya mudot mudundi udasuna veta devidunge mulu diviyama devidun hata pudanata eka paurak lesa ekata bani eka paurak lesa ekata bani eka paurak lesa ekata bani Devyani mage sahata vadiya manawa
කිරීමට කඩිනම් කළ මැන. පිතා පුත්‍රයා ස්පින් සාන්තුනම් ත්‍රිත්වයක දේවෝත්තමයන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදිවාක්වෙන් දැනුත් නිතිපතා අනන්ත කාලයක් වේවා. ආමේන්. පළමුවන තේලගිය සඳහා හැඳින්වීම. ජීවමාන සියල්ලෝ සමිඳුන් පස සත්වා ඔවුන් වහන්සේගේ ශුද්ධස්ථානයේද අහස්තලෙහිද සමිඳුන් පසසන්න. හොරණෑනාදයෙන්ද කිංකිණි රාවයෙන්ද වීණාවෙන්ද මිහිරි නලාහඬින්ද රඟ දෙමින් ඔවුන් වහන්සේ පසසන්න. එතුමානන්ගේ බලවත් ක්‍රියා වර්ණනා කරමින් ඔවුන් වහන්සේ පසසන්න. සමිධානන් වහන්සේට ප්‍රශංසා වේවා. முன்மொழி. ஒருவன் மனிதர்கள் முன்னிலையில் என்னை ஏற்றுக்கொண்டதற்கு சான்று பகர்ந்தால் இறை அரசில் இருக்கும் என் தந்தையின் முன்னிலையில் அவனை ஏற்றுக்கொண்டு சான்று பகர்வேன். நம் ஆண்டவர்க்கு
பரிசுத்த ஆவிக்கும் மகிமை உண்டாவதாக. ஆதியில் இருந்தது போல இப்பொழுதும் எப்பொழுதும் என்றென்றும் இருப்பதாக. அனைவரும் ஒருவன் மனிதர்கள் முன்னிலையில் என்னை ஏற்றுக்கொண்டதற்கு சான்று பகர்ந்தால் இறை அரசில் இருக்கும் என் தந்தையின் முன்னிலையில் அவனை ஏற்றுக்கொண்டு சான்று பகர்வீர். இந்த திருப்பாடலின் மூலமாக ஜெருசலேம் வாழ் எல்லா மக்களும் ஆண்டவருக்கு துதிப்பாடல் பாடுவதற்காக அழைக்கப்படுகின்றார்கள். ஜெருசலேம் வாழ் மக்களே, நம் ஆண்டவரை புகழ்ந்து பாடுங்கள். சீயோனின் ஆண்டவரை புகழ்ந்து பாடுங்கள். வாயிற்கதவுகளை அவர் பலப்படுத்தினார். பிள்ளைகள் அவர் நிழலில் ஆசி பெற்றார்கள். உங்கள் மத்தியில் அவர் அமைதியை ஏற்படுத்தினார். செழிப்பாக கோதுமை வளரச் செய்து உங்களை போஷித்தார். உலகின் எல்லா இடங்களுக்கும் செய்தி அனுப்புவார். அவருடைய வார்த்தைகள் மிக மிக விரைவாக பறந்து செல்லும். செம்மறியின் ரோமங்கள் போல் அவர் பொழிந்திடுவார். சாம்பல் மலை போல் பனிக்கட்டிகளை தெளித்திடுவார். எனவே பின்வரும் பாடலுடன் இணைந்து நாமும் ஆண்டவருக்கு துதி பாடுவோமாக. මා අනුගමනය කරන්න අඳුරේ ගමන් නොකරයි. ජීවනයේ ආලෝකය ඔහු තුළ ඇත්තේය. Jerusaleme, Gaya Gaya Pasasahimi Pa, Embala Sione, Samidun Nobage, Pasasava Udannana, Pasasava Udannana. Samidun Nobage, Pasasava Udannana, Pasasava Udannana. Tana dera na pite
පනිරුඩයවනෝ වචනේ තුමන්ගේ දිවයයි ලහි ලහිනේ බැටළු ලෝම වාගේ හිමි පවස් වන්නෝ අලු ඇස්සක් වාගේ පිණි කැට විසුරන්නෝ එම්බල ජෙරුසලමේ ගය ගයා පසස හිමිපා එම්බල සියොනේ සමිඳුන් ඔබගේ වසසව උදන්නනා වසසව උදන්නනා පිතා පුත්‍රා ස්පීති සනාතනං ත්‍රිතෝ ඒක දෙවත්මයන් වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදිවාමෙන් දැනුත් නිතිපතා අනන්ත කාලයේලා ආමේන්. සියල්ලෝම මා අනුගමනය කරන්න අඳුරේ ගමන් නොකරයි. ජීවනයේ ආලෝකය ඔහු තුළ ඇත්තේය. සුභාරංචිය සඳහා හැඳින්වීම. මවකට හැකිද තම දරුවා අමතක කරන්න. ඇය තම දරුවා අමතක කළත් මම නුඹ කිසිදා අමතක නොකරමි. සමිදානන් වහන්සේ වදාරණ සේක. ආදරයේ උල්පතක් වූ සමිදානෝ කිසිදා අප අත් නොහරින සේක. කඳු සසල වුවත් මහා සාගරයේ ගැලුවත් ඔවුන් වහන්සේ ඔබ සුරකින සේක. ජලයේ මැදින් යන විට මම ඔබ සුරකිමි. මෙලොව සියල්ල පහවී ගියත් මාගේ වචනය පහවී නොයන්නේය. රාජාලියා තම පියාපත් මත පැටවුන් රැගෙන යන්නාසේ මමද ඔබ රැගෙන යමි. සමිදානෝ පවසන සේක. முன்மொழி. கிறிஸ்துநாதருடைய பாடுகள் எம்மில் எப்படி வருகிறதோ அதே போன்று அவர் மூலமாக எமக்கு ஆறுதல் ஊற்றாக ஓடி வரும். தாய்க்கு அன்பு வற்றி போகுமோ? தனது பிள்ளை அவள் மறப்பாளோ? தாய் மறந்தாலும் நான் மறவேனே. தயையுள்ள நம் கடவுள் தான் உரைத்தாரே. தாய்க்கு அன்பு வற்றி போகுமோ? அசைந்து போகலாம், பூவைகள் கூட பெயர்ந்து போகலாம். குன்று கூட அசைந்து போகலாம், பூவைகள் கூட பெயர்ந்து போகலாம். அன்பு கொண்ட எங்கள் நெஞ்சமே அசைவதில்லை பெயர்வதில்லையே. அன்பு கொண்ட எங்கள் நெஞ்சமே அசைவதில்லை பெயர்வதில்லையே. தாய்க்கு அன்பு வற்றி போகுமோ?
நடுவே நீ நடந்தாலும் ஆழ்கடலை தான் கடந்தாலும் தீ நடுவே நீ நடந்தாலும் ஆழ்கடலை தான் கடந்தாலும் தீமை ஏதும் நிகழ்வதில்லையே தீண்டியே காத்திடுவேனா தீமை ஏதும் நிகழ்வதில்லையே தீண்டியே காத்திடுவேனா தாய்க்கு அன்பு வற்றி போகுமோ அமர்த்தியே கனிந்த அன்பில் சுமந்து செல்லுமே கழுகு சிறையில் குஞ்சை அமர்த்தியே கனிந்த அன்பில் சுமந்து செல்லுமே கழுகை போல நான் உனைத்தானே காலம் எல்லாம் சுமந்து செல்வேனே கழுகை போல நான் உனைத்தானே காலமெல்லாம் சுமந்து செல்வேனே தாய்க்கு அன்பு வற்றி போகுமோ தனது பிள்ளை அவள் மறப்பாளோ தாய் மறந்தாலும் நான் மறவேனே தயையுள்ள நம் கடவுள் தான் உரைத்தாரே தாய்க்கு அன்பு வற்றி போகுமோ பிதாசுதன் பரிசுத்த ஆவிக்கும் மகிமை உண்டாவதாக ஆதியிலிருந்தது போல இப்பொழுதும் எப்பொழுதும் என்றென்றும் இருப்பதாக எல்லோரும் கிறிஸ்து நாதருடைய பாடுகள் எம்மில் எப்படி வருகிறதோ அதே போன்று அவர் மூலமாக எமக்கு ஆறுதல் ஊற்றாக ஓடிவரும். කරුණාකර නැගිට සිටින්න. ස්වාමීන් වහන්සේ ඔබ සේක්වා ඔබ සමගද වනසේක්වා සුවිශේෂක මාක්තුමන් විසින් ලියා තිබෙන දේවාක්‍ය නම් මෙසේය. ස්වාමිනිය ඔබට මහිමය වේවා. එකිනෙහිම වහන්සේ සමූහයා විසිරුවා හැරියසේක සිය ශ්‍රාවකයන්ටද ඔරුවට නැගී තමන්ට පෙරටුව බෙත්සයිදාව බලා එගොඩට යන්න අන්න දුන්සේක. උන්වහන්සේ ඔවුන්ගෙන් වෙන් වූ පසු යාඥා කරනු වස් කන්දට නැගුණුසේක. සවස් වූ කල ඔරුව මුහුද මැද විය. උන්වහන්සේ තනිව ගොඩ සිටිසේක. සුළඟ ඔහුන්ට විරුද්ධව හැමෝ බැවින් ඔහුන් ඔරු පැදීමෙන් වෙහෙසෙනු දුටු උන්වහන්සේ රෑ 4 වැනි යාමය පමණේදී මුහුද පිට ඇවිදිමින් ඔහුන් වෙත આવුත් ඔහුන් පසු කර යන්න තැත් කළසේක. ඔහු උන්වහන්සේ මුහුද පිට ඇවිදිනු දැක ඒ අවතාරයකැයි සිතා බියෙන් මොර ගැසූහ. සියල්ලෝම උන්වහන්සේ දැක බිය වූහ. එහෙත් උන්වහන්සේ කෙනෙහිම ධෛර්යය ගන්න ඒ මමය බිය නොවන්නේයි ඔහුන්ට කියා ඔහුන් සිටි ඔරුවට නැගුණුසේක. සුළඟ නැවතිනි. ඔහු විස්මයෙන් විස්මයට පත් වූහ.
ඔවුන්ගේ මනස අඳුරු වී තිබිනි. මක් නිසාද රොටි පිළිබඳ සිද්ධිය ඔවුන්ට අවබෝධ නොවූ බැවිනි. සුවිශේෂ වාක්‍ය මෙසේය. ක්‍රිස්තුනි ඔබට ප්‍රශංසා වේවා. සුවිශේෂ වාක්‍ය මගින් අපගේ පවුමකේවා. වාඩි වන්න. ක්‍රිස්තුමන් තුළ මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, ආදර දූ දරුවනි, මා පළමුවෙන්ම ඔබ සැමට සෙබස්තියන් මුනිතුමාන්ගේ මැදහත්කම තුළ දෙවියන් වහන්සේගේ ආශිර්වාදයෙන් පිරුණු සුබ මංගල්‍යයක් ප්‍රාර්ථනා කරනවා. සුදෝ සෙබස්තියන් මුනිතුමා මේ මුළු වසර පුරාවට ඔබගේ පවුල් ආශිර්වාද කර ඔබ සැමගේ උමනා එපාකම් සොයා බලා ඒ සෑම දෙයක්ම ලබා දුන් ඒ මුනින්ද්‍රයාට අද අපි ස්තුති කියන්නටයි එක පවුලක් ලෙස මේ සැඳෑවේ රැස් වී සිටින්නේ. මේ මුළු වසර පුරාවට එතුමා අපව රැක බලා ගත්තා. ඔබගේ හැම පවුලක්ම ආශිර්වාද කළා. ඔබගේ දුකේදී සැපේදී ඔබ සමග සිටමින් ඔබව ශක්තිමත් කළා. ඒ නිසා අපේ වගකීමක් යුතුයකමක් වෙනවා මේ මංගල්‍යයේදී, මේ සැදෑ යාමේදී එතුමාට අපගේ ස්තුතිය, අපගේ ප්‍රශංසාව පුදන්නට. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, ආදර දූ දරුවනි, සුළු මොහොතකට පෙර අපි සවන් දුන්නු මේ සුවිශේෂ පාඨය අපේම ජීවිතවලට සමීප කියවීමක්. අපේම ජීවිත හා සම්බන්ධ කියවීමකටයි අපි සවන් දුන්නේ. එනම් එදා ජේසුස් වහන්සේ නොයෙකුත් ප්‍රාතිහාර්යයන් කරලා සුළු මොහොතක් නිවාඩුවක් ගත්තා. දෙවියන් වහන්සේ තමග තමන්ගේ සම්බන්ධතාවය ඇති කරගන්න, උන්වහන්සේට යාඥා කරන්න. ඒ අවස්ථාවේදී උන්වහන්සේ කියනවා ගෝලයන්ට තමන්ගේ බෝට්ටුවට නැගී යන්නට කියලා. ඒ යන අවස්ථාවේදී මේ අය අතරමං වෙනවා. මුහුද මැද සැඩ සුළඟක් කුණාටුවක් ඇවිල්ලා මේ අය මුහුද මැද අතරමං වෙනවා. මෙන්න මේ අවස්ථාවේදී ඒ අය හිතුවේ නැහැ ජේසුස් වහන්සේ ඒ අයව ශක්තිමත් කරાવી, ඒ අයව ආරක්ෂා කරાવી, ඒ අයව රැක බලා ගන්නවයි කියලා. ස්වාමීන් වහන්සේ අයව අත්හැරියේ නැහැ. ඒ අය අතරමං වෙලා ඉන්නකොට ජේසුස් වහන්සේ මුහුද මැද ඇවිදගෙන එනවා. මේ ජේසුස් වහන්සේ සමග හැමදාම කාපු බීපු, උන්වහන්සේ සමග ගමන් බිමන් ගිය ගෝලයන්ට, ශ්‍රාවකයන්ට ජේසුස් වහන්සේව හඳුනා ගන්නට බැරි වුණා. ජේසුස් වහන්සේව දැක්ක ගමන් මේ අය කිව්වේ අවතාරයක් කියලා. නමුත් උන්වහන්සේ දකින්නවා මේ ගෝලයන් අතරමං වෙලා ඉන්නවා මුහුදේ. යා ගන්නට බෑ. Tamanගේ ගමන අවසන් කර ගන්නට බෑ. බය වෙලා අතරමං වෙලා ඉන්න අවස්ථාවේදී ජේසුස් ඒ අයට කියනවා, ඒ අය ජේසුව හඳුනාගත්තේ නැතත් අවතාරයක් හැටියට උන්වහන්සේව දැක්කත් උන්වහන්සේ මෙන්න මේ අවස්ථාවේදී කියනවා ධෛර්යය ගන්න ඒ මමයි කියලා. ධෛර්යය ගන්න ඒ මමයි. බිය නොවන්න ඒ මමයි.
මා ප්‍රියාදර සහෝදර සහෝදරනි නොහිතපු අවස්ථාවක ජේසුස් ඒ අයට පිහිට වෙනවා. ඒ අයව බේර ගන්නවා ඒ සැඩ සුළඟින්. මොහොතක් මා ප්‍රියාදර සහෝදර සහෝදරනි අපගේ ජීවිතය දෙස හැරිලා බලමු. මේ සුවිශේෂ පාඨයම අපි හැමදාම අත්දකිනවා. මොහොතක් අපි මෙනෙහි කරලා බැලුවොත් මේ සුවිශේෂ පාඨයමයි අපි හැමදාම අපගේ ජීවිත ගමනේ අත්දකින්නේ. නැද්ද? අපිත් අතරමං වෙලා නැද්ද අද සමාජයේ මේ හැම දෙයක් තුලම? බෝට්ටුව පැත්තකින් දාන්න. ජීවිත ගමනේ අපි අතරමං වෙලා නැද්ද මේ සමාජයේ රටාවත් එක්ක? මේ දියුණු වන සමාජයත් එක්ක අපි අද අපගේ ක්‍රිස්තියානි ජීවිතය අතරමං කරගෙන නැද්ද? ඒත් ස්වාමින් වහන්සේ අපව අත්හැරලා නැහැ. මා ප්‍රියාදර සහෝදර සහෝදරනි අපි ජීවිත ගමනේ අද අතරමං වෙලා ජීවිත අමාරුකම් නිසා ජීවිත ප්‍රශ්න නිසා අපිට කොයි මාර්ගෙද යහ යුත්තේ කියන දේ තේරුම් නොගෙන තේරුම් ගන්න බැරිව අද අපි අතරමං වෙලා ජීවිතේ ප්‍රශ්න නිසා අපිට අද සමාජයට මුහුණ දෙන්නට බෑ. අපගේ රැකියා ප්‍රශ්න නිසා දුදරුවන්ගේ ප්‍රශ්න නිසා ගැටලු නිසා ස්වාමි පුරුෂයාගේ බේබදුකම නිසා බීමත්කම නිසා භාර්යාවගේ වැරදි ක්‍රියාවන් නිසා අද අතරමං වෙලා අපිට හොයාගන්නට බෑ මොන මාර්ගෙද අපි යා යුත්තේ කියලා. අපගේ දූ දරුවන් නොයෙකුත් අවශ්‍ය නැති දේවල් නිසා අද තමන්ගේ ජීවිතයන් අතරමං කරගෙන මාර්ගය සොයා ගන්නට බෑ. මෙන්න මේ අවස්ථාවේදී අපි බණින්නේ නැද්ද ස්වාමින් වහන්සේට? ජේසුට අපි කියන්නේ නැද්ද ඇයි ඔබ මාව අත්හැරියේ කියලා? මගේ මේ ජීවිත ප්‍රශ්න සමග මේ ගැටලු සමග මා විඳින දුකත් එක්ක මං කොහොමද මේ පෞල් ජීවිත ගත කරන්නේ? පෞල් ජීවිතේ ගෙන යන්නේ කොහොමද? මා යා යුතු මඟ කුමක්ද කියා අපි ජේසුස් වහන්සේව ප්‍රශ්න කරන්නේ නැද්ද? මුහුදේ යද්දී මුහුදේ ගිහිල්ලා අපි මාළු හසුවුන් නැතුණාම අපි උන්වහන්සේට බණින්නේ නැද්ද? අප ලබාගත්තු මාළු විකුණ ගන්න බැරි වුණාම අපි උන්වහන්සේට බණින්නේ නැද්ද? උන්වහන්සේයි අපිව අත්හැරියේ කියලා අපි කන්නලව් කරනවා. මෙන්න මේ අවස්ථාවේදී ස්වාමින් වහන්සේ අපව අත්හැරියේ නැහැ. උන්වහන්සේ අපගේ ජීවිතේ නැමැති නෞකාව සමාජය තුළ අතරමං වෙලා ඉන්න අවස්ථාවේදී උන්වහන්සේ අප සමග සිටිනවා අපව ශක්තිමත් කරන්නට, අපව ධෛර්යමත් කරන්නට, අපට මාර්ගය පෙන්වන්නට උන්වහන්සේ අප සමග සිටිනවා. එනිසා මා ප්‍රියාදර සහෝදර සහෝදරනි අපි අධෛර්ය වෙන්නට අවශ්‍යතාවයක් නැහැ. එදා උන්වහන්සේ ගෝලයන්ට කිව්වා අධෛර්ය වෙන්නට එපා. ඒ මමයි මා ඔබ සමග සිටිනවා. එනිසා ඒ අයව අතරමං කළේ නැහැ ස්වාමින් වහන්සේ ආගේ ජීවිතයේදී. ඒ අමාරු අවස්ථාවේදී ඔවුන් සමග සිටියා. ඔවුන්ට උදව් වුණා ඔවුන්ගේ ඒ ජීවිතය ගෙන යන්නට. ඒ මාරුත දමනයේදී ඔවුන් සමග සිටිමින් ඔවුන්ව ධෛර්යමත් කළා ඒ මාරුත දමනයට මුහුණ දෙන්නට. එනිසා මාගේ ප්‍රියාදර සහෝදර සහෝදරනි අපගේ ජීවිත අරගලවලදී, ජීවිත ප්‍රශ්නවලදී, දුකේදී, අපගේ අසනීපවලදී ස්වාමින් වහන්සේ අප සමග සිටිනවා. අපව ශක්තිමත් කරනවා. උන්වහන්සේ අපව අත්හැරලා නැහැ, තනි කරලා නැහැ.
එනිසා අපි විශ්වාසයෙන් උන්වහන්සේට යාඥා කළ යුතුයි. උන්වහන්සේට අපි කනලව් කරන්නට ඕනේ. අපගේ දුක, අපගේ වේදනාවන්, අපගේ අසනීපයන් උන්වහන්සේට අපි බාර කරන්නට ඕනේ. උන්වහන්සේව ඒ තුලින් අපි අත්දකින්නට ඕනේ. අපගේ ජීවිත අරගලවලදී ජීවිත අරගල තුලින් දුකේදී වේදනාවේදී ඒ ප්‍රශ්නවලදී පීඩනවලදී ස්වාමින් වහන්සේව අපි අත්දකින්නට ඕනේ. උන්වහන්සේව අපි හඳුනා ගන්නට ඕනේ. අන්න එවිටයි උන්වහන්සේ අපගේ ශක්තියයි කියලා අපට කියා ගන්නට පුළුවන් වෙන්නේ. මා ප්‍රියාදර සහෝදර සහෝදරනි, එක්තරා මිනිසෙක් හීනයක් දැක්කා. ඒ හීනේදී ඒ මිනිසයා දැක්කේ මුහුදු වෙරළේ තමා සමග දෙවියන් වහන්සේ ඇවිදිනවා. ටික දුරක් යද්දී ඒ මිනිසයා දකිනවා මුහුදු වෙරළේ අඩි පාරවල් 4ක්. තවත් දුර යද්දී තමන්ගේ ජීවිතේ ප්‍රශ්න උග්‍ර වෙද්දී ඒ තැනැත්තා දකින්නේ අඩි පාරවල් 2යි. මෙන්න මේ අවස්ථාවේදී මේ මිනිසයා දෙවියන් වහන්සේට කියනවා, මගේ අරු අවස්ථාවේදී ඔබ මා සමග හිටියේ නැහැ. ඔබ මාව බලාගත්තේ නැහැ. ඔබ මාව අත්හැරියා. ඒ ඇයි? දෙවියන් වහන්සේ පිළිතුරු දෙනවා, ඔබගේ ජීවිත අමාරු අවස්ථාවේදී ඔබ මම අත්හැරියේ නැහැ. ඔබ ඒ වැල්ලේ දැක්කේ, වෙරළේ දැක්කේ අඩි පාරවල් 2යි. ඒ අඩි පාරවල් 2 මගේයි. මම ඔබව ඒ අමාරු අවස්ථාවේදී ඔසවාගෙන ගිය නිසා ඔබ දකින්නේ මගේ අඩි පාරවල් 2 පමණයි. මා ප්‍රියාදර සහෝදර සහෝදරනි, ඒ හීන සැබෑ වෙනවා ඔබගෙත් මගෙත් එදිනදා ජීවිත ගමනේදී. උන්වහන්සේ නිතරම අපව ඔසවාගෙන යනවා අපගේ ජීවිත අමාරුකම්, දුබල අවස්ථාවන් වලදී උන්වහන්සේ අප සමග සිටිනවා. ඒ නිසා සැලෙන්න අවශ්‍යතාවයක් නැහැ. බිය වෙන්නට අවශ්‍යතාවයක් නැහැ. ධෛර්යමත්ව අපගේ ජීවිත ගමන යන්නට ස්වාමීන් වහන්සේගෙන් අපි මේ මොහොතේදී ආශිර්වාද ඉල්ලමු. මේ මංගල්‍ය දිනේදී, මේ සඳහා යාමේදී ස්වාමීන් වහන්සේට එක පවුලක් ලෙස අපි යාඥා කරමු. අපි හැම කෙනෙක් සමග අපගේ ජීවිත අරගලවලදී, අපගේ දුක් අමාරුකම් වලදී, ජීවිත ප්‍රශ්න වලදී අප සමග සිටමින් අපව ශක්තිමත් කරන්නට කියා උන්වහන්සේගෙන් මේ මොහොතේදී ඉල්ලා යාඥා කරමු. සුදෝ සෙබස්තියන් මුනිතුමාගේ මැදහත්කම මේ අවස්ථාවේදී අපි විශේෂයෙන්ම ඉල්ලා යාඥා කරමු. පියාණන්ගේද පුත්‍රයන්ගේද ශුද්ධාත්මයෙන්ගේද නාමයෙන් புனித பவுல் கொரிந்தியருக்கு எழுதிய முதலாவது திருமுகத்திலிருந்து வாசகம். ஆதலால் நீங்கள் இந்த அப்பத்தை உண்டு கிண்ணத்தில் பருகும் போதெல்லாம் ஆண்டவருடைய சாவை அவர் வரும் வரை அறிவிக்கின்றீர்கள். ஆகவே எவராவது தகுதியற்ற நிலையில் இந்த அப்பத்தை உண்டால் அல்லது ஆண்டவரின் கிண்ணத்தில் பருகினால் அவர் ஆண்டவரின் உடலுக்கும் இரத்தத்திற்கும் எதிராக குற்றம் புரிகின்றார். எனவே ஒவ்வொருவரும் தம்மை சோதித்தறிந்த பின்பே இந்த அப்பத்தை உண்டு கிண்ணத்தில் பருக வேண்டும். ஏனெனில் ஆண்டவருடைய உடல் என உணராமல் உண்டு பருகுபவர் தம்மீது தண்டனை தீர்ப்பையே
வருவித்துக் கொள்கின்றார். இதனால் தானே உங்களில் பலர் வலுவுற்றோராயும் உடல் நலமற்றோராயும் இருக்கின்றனர், மற்றும் பலர் இறந்துவிட்டனர். ஆதலால் நம்மை நாமே சோதித்தறிந்தோமானால் நாம் தீர்ப்புக்கு ஆளாக மாட்டோம். இது ஆண்டவரின் அருள்வாக்கு. கிறிஸ்துவே உமக்கு புகழ். கிறிஸ்துவுக்குள் மிகவும் அருமையான சகோதர சகோதரிகளே, எங்களுடைய குடும்பங்களிலும் நாங்கள் பணி செய்கின்ற தலங்களிலும் யாராவது ஓய்வு பெறும் பொழுது, எங்களுடைய குடும்பங்களிலிருந்து யாராவது வெளிநாடு செல்லும் பொழுது, எங்களோடு நெருங்கி பழகின யாராவது எங்களை விட்டு பிரிந்து போகும் பொழுது, நாங்கள் அவங்க பிரிவுக்காக ஒரு விருந்து வைப்போம். வளமையாக நாங்கள் ஃபேவல் பார்ட்டி அப்படின்னு சொல்லுவோம், பிரியாவிடை விருந்து உபசாரம் அப்படின்னு சொல்லுவோம். இந்த பிரியாவிடை விருந்து உபசாரத்தில் நாங்கள் ஏதாவது ஒரு பரிசை பிரிந்து போகிற நபருக்கு கொடுப்போம். ஃபேவல் கிஃப்ட்னு சொல்லுவோம் இல்லையா? ஒரு சுவெனியர் கொடுப்போம், நினைவு சின்னம் ஒன்று கொடுப்போம். பிரிந்து போகிறவர் அவர் எங்களை ஞாபகம் வச்சிருக்கணும். பிரிஞ்சு போகிற இந்த நபர் எங்களை ஞாபகப்படுத்துறதுக்காக நாங்கள் ஏதாவது கொடுப்போம். அப்படியே பிரிந்து போகிற நபரும் தன்னை ஞாபகம் வச்சுக்கொள்றதுக்காக ஏதாவது நினைவு பரிசு கொடுப்பார். எனக்கு அருமையானவர்களே, நம் ஆண்டவர் இயேசு கிறிஸ்துவும் இந்த உலகை விட்டு தன்னுடைய தந்தையிடம் பிரிந்து போவதற்கு முன்பாக ஒரு ஃபியாவல் பார்ட்டி வைத்தார். பிரியாவிடை விருந்து உபசாரம் வச்சார். பெரிய வியாழன் அன்று அன்பானவர்களே, நம் ஆண்டவர் இயேசு தன்னுடைய சீடர்களோடு ஒரு விருந்து வைச்சார். தான் இந்த உலகை விட்டு பிரிந்து போகிறேன் என்று தெரிந்த பிற்பாடு தன்னுடைய சீடர்களுக்கு போயிட்டு வாரேன் அப்படின்னு சொல்றதுக்கு, குட் பாய் சொல்றதுக்கு ஒரு பார்ட்டி விருந்து வைத்தார். அந்த விருந்தின் பொழுது அன்பானவர்களே, நாங்கள் எப்படி எங்களுடைய ஞாபகமாக வைத்துக் கொள்ளுங்க அப்படின்னு நினைவு பரிசு கொடுக்கின்றோமோ, அதே போன்றது ஒரு நினைவு பரிசை நம் ஆண்டவர் இயேசுவும் தன்னுடைய சீடர்களுக்கு கொடுத்தார். ஆனால் நாங்கள் கொடுக்கிற நினைவு பரிசுக்கும் நம் ஆண்டவர் இயேசு கொடுத்த நினைவு பரிசுக்கும் பெரிய மாபெரும் வித்தியாசம் இருக்கிறது அன்பானவர்களே. வளமையாக நாங்கள் யாருக்காவது நினைவு பரிசு கொடுத்தோன்னா, ஞாபக சின்னம் கொடுத்தோன்னு சொன்னா, நாங்கள் சொல்லுவோம், என்னுடைய ஞாபகமாக, என்னுடைய நினைவாக இதை வைத்துக் கொள்ளுங்கள். Keep this in remembrance of me. ஆனால் ஆண்டவர் இயேசு கொடுத்த ஞாபக பரிசை ஆண்டவர் இயேசு கொடுத்து சொன்னாரு, என்னுடைய நினைவாக இதை செய்யுங்கள். Do this in remembrance of me. என்னுடைய நினைவாக இதை செய்யுங்கள். ஆக அன்பானவர்களே, ஆண்டவர் இயேசு கொடுத்த நினைவு பரிசுக்கும் நாம் கொடுக்கின்ற நினைவு பரிசுக்கும் மாபெரும் வித்தியாசம் இருக்கிறது. ஆண்டவர் இயேசு கொடுத்து விட்டு சொன்னாரு, என்னுடைய நினைவாக இதை செய்யுங்கள், என்னுடைய நினைவாக இதை வச்சிருக்க வேணாம் அப்படின்னு சொன்னாரு. ஆண்டவர் எதை கொடுத்து அன்பானவர்களே, எந்த நினைவு பரிசு கொடுத்துட்டு இதை சொன்னாரு? நம் ஆண்டவர் இயேசு கிறிஸ்து நற்கருணையை, தன்னுடைய வாழ்க்கையை தானே கொடுத்து விட்டு, தன்னை முழுமையாக அர்ப்பணித்து விட்டு இந்த வார்த்தைகளை சொன்னாரு, என்னுடைய நினைவாக இதை செய்யுங்கள். அன்பானவர்களே, ஆக நற்கருணை என்று சொல்வது அன்பானவர்களே, ஆண்டவருடைய ஞாபகமாக நாங்கள் வைத்திருக்கிறது சாமான் கிடையாது, வைத்திருக்கிற பொருள் கிடையாது. ஆண்டவருடைய ஞாபகமாக நாங்கள் செய்கின்ற ஒரு மறைபொருள். ஆண்டவருடைய ஞாபகமாக நாங்கள் செயற்படுகின்ற, வாழுகின்ற ஒரு வாழ்க்கையே உண்மையான நற்கருணையாகும். அன்பானவர்களே, நற்கருணை வாழ்றது, என்னுடைய நினைவாக இதை செய்யுங்கள், ஆண்டவருடைய நினைவாக நற்கருணையை செய்வது என்றால் என்ன அன்பானவர்களே? ஒரு சின்ன உதாரணம் மூலமாக நான் உங்களுக்கு சொல்லுகின்றேன். ஒரு முறை நான் பிரதராக இருக்கும் பொழுது ஒரு பங்கிலே ஒரு அம்மா வந்து சொன்னாங்க, பிரதர்,
நான் என்னுடைய பக்கத்து வீட்டுக்காரங்களோட பேசி கதைச்சு 10 வருஷங்கள் ஆகுது அப்படின்னு சொன்னாங்க. அப்போ நான் அந்த அம்மா கிட்ட கேட்டேன், உங்களுக்கு கணக்கு வருமா அப்படின்னு. ஓ ஃபாதர், நல்லா வரும் எனக்கு கணக்கு, நான் நல்லா கணக்கு போடுவேன், வட்டி கணக்குலேருந்து சிட்ட கணக்குலேருந்து எல்லா கணக்கும் நான் நல்லா போடுவேன் அப்படின்னு அந்த அம்மா சொன்னாங்க. ஓகே அம்மா, நீங்கள் 10 வருஷத்துக்கும் எத்தனை பூசைக்கு போயிருப்பீங்கப்பா அப்படின்னு கேட்டேன். ஃபாதர், நான் ஞாயிற்றுக்கிழமை பூசை தவறுறதே கிடையாது ஃபாதர், ஒவ்வொரு ஞாயிற்றுக்கிழமையும் நான் பூசைக்கு போயிருக்கிறேன் ஃபாதர். ஆக அப்போ நான் சொன்னேன், ஓகே, ஒரு வருஷத்தில் ஏறத்தாழ 50 ஞாயிற்றுக்கிழமைகள் இருக்கு. அப்போ ஒரு வருஷத்தில் 50 ஞாயிற்றுக்கிழமைக்கு நீங்கள் பூசைக்கு போயிருக்கிறீங்க. அப்போ 50 ஞாயிற்றுக்கிழமை, 10 வருஷத்துக்கு எத்தனை ஞாயிற்றுக்கிழமை பூசை? 50 தர 10 500 பூசை. ஞாயிற்றுக்கிழமை பூசை 500 பூசைக்கு போயிருக்கிறாங்க இந்த அம்மா. 500 மறையுரைக்கு இந்த அம்மா செவிமடுத்திருக்கிறாங்க. 500 தடவை ஆமேன் ஆமேன் ஆமேன், ஆண்டவருடைய திருச்சரீரம் ஆமேன் அப்படின்னு சொல்லி இந்த அம்மா ஆண்டவருடைய உடலை எடுத்திருக்கிறாங்க. பக்கத்து வீட்டுக்காரங்களோட 2 வார்த்தை பேச முடியாது. நற்கருணை வாழ்க்கை இதுதான் அன்பானவர்களே, கிறிஸ்தவர்களாக கத்தோலிக்கர்களாக எங்களுடைய நற்கருணை வாழ்க்கையாக இருக்கிறது. ஆண்டவர் சொல்ல இல்லை ஆமேன்னு சொல்லிட்டு நீங்க நற்கருணையை வைத்துக் கொள்ளுங்கன்னு சொல்ல இல்லை. என்னுடைய நினைவாக இதை வைத்துக் கொள்ளுங்க அப்படின்னு சொல்லி ஆண்டவர் சொல்ல இல்லை. என்னுடைய நினைவாக இதை செய்யுங்கள். நற்கருணையை பெற்றுக்கொண்டால் போதாத அன்பானவர்களே, அந்த நற்கருணையை நாம் வாழ வேண்டும். எங்களுடைய அன்றாட வாழ்க்கையிலே வாழ வேண்டும். எதனால் நாங்கள் நற்கருணையை 50 தடவை 500 தடவை 1000 தடவை 2000 தடவை நற்கருணையை நாங்கள் பெற்றுக்கொண்டு இருக்கின்றோம் அன்பானவர்களே. ஆனாலும் எங்களுடைய வாழ்க்கையிலே நற்கருணை வாழ்க்கையாக எங்களுடைய வாழ்க்கை மாறவில்லை அன்பானவர்களே. எங்களுடைய வாழ்க்கையிலே நற்கருணை செய்யப்படவில்லை, மாறாக நற்கருணை ஏன் வைக்கப்பட்டிருக்கின்றது அன்பானவர்களே? இன்றைய இந்த திருமடலில் புனித பவுல் அழகாக சொல்லுகின்றார், இவரெல்லாம் தகுதியற்ற நிலையில் இந்த நற்கருணை ஆண்டவருடைய திருவிருந்தை உண்டு பருகின்றார்களோ அவர்கள் எல்லோரும் செத்த நிலையில் இருக்கின்றார்கள். அவர்கள் எல்லோரும் செத்த நிலையில் இறந்த நிலையில் வாழ்ந்து கொண்டிருக்கின்ற கிறிஸ்தவர்களாக இருக்கின்றார்கள் என்று சொல்லுகிறார். ஆக அன்பானவர்களே, நாம் ஒவ்வொருவரும் நற்கருணை ஆண்டவரிடம் வரும் பொழுது, நாம் ஒவ்வொருவரும் நற்கருணை ஆண்டவரை எம்முடைய நாவினால் ஆமேன் என்று சொல்லி பெறுகின்ற பொழுது, நற்கருணை ஆண்டவரை என்னுடைய வாழ்க்கையில் நான் பெற்றுக்கொண்டுகின்ற பொழுது, தகுதியற்ற உள்ளத்தோடு நான் பெற்றுக்கொள்வேன் என்று சொன்னால், நான் வாழ்ந்தும் இறந்த கிறிஸ்தவனாக, நற்கருணை வாழ்க்கையினிடம் அற்ற கிறிஸ்தவனாக, நற்கருணை என்னுடைய வாழ்விலே வைக்கப்பட்ட நற்கருணையாக, வாழ்வாக்கப்படாத நற்கருணையாக மட்டுமே இருக்கும் என்பதை எந்த விதமான சந்தேகமும் இல்லை அன்பானவர்களே. ஆக ஆண்டவர் இயேசு என்று உங்களையும் என்னையும் அழைத்து நிற்பது நற்கருணை வாழ்க்கையை வாழுவதற்கு. நற்கருணை வாழ்க்கையை வாழ்ந்தவர்களே நாம் புனிதர்கள் என்று சொல்லுகின்றோம். புனித செபஸ்தியார் நற்கருணையை வெறுமனே வைத்தவர் அல்ல அன்பானவர்களே, நற்கருணையை வாழ்ந்தவர், தன்னுடைய வாழ்க்கையில் நற்கருணையை வாழ்வாக காட்டியவர். இதுதான் ஆண்டவர் கொடுத்த நினைவு பரிசு, ஆண்டவர் எமக்கு கொடுத்து விட்டு சென்ற நினைவு பரிசு என்று சொல்லி தெளிவாக மக்களுக்கு எடுத்து காண்பித்தது செபஸ்தியாருடைய வாழ்க்கை. நற்கருணை என்று சொன்னால், நற்கருணையில் நான் பங்கு கொண்டேன் என்று சொன்னால், என்னுடைய வாழ்க்கை இவ்வாறு அமைய வேண்டும் என்று சொல்லி செபஸ்தியாருடைய வாழ்க்கை ஒரு மேல்வரி சட்டமாக எல்லா கிறிஸ்தவர்களுக்கும் அமைந்தது. டியோக்லேஷன் என்று சொல்லப்படுகின்ற ரோமபுரியை ஆண்ட பேரரசருடைய காலத்திலே தடிகளால் அடிக்கப்பட்டு இரத்தம் சிந்தப்பட்டு தன்னுடைய விசுவாசத்திற்காக தன்னுடைய உடலை நொறுக்கி நற்கருணை இதுதான் வாழ்க்கை என்று காண்பித்தவர் நம்முடைய புனிதர் அன்பானவர்களே. நானும் நீங்களும் இந்த புனிதருக்கு விழா எடுக்கின்றோம் என்று சொன்னால், என்னுடைய வாழ்க்கை உங்களுடைய வாழ்க்கை நற்கருணை வாழ்க்கையாக மாறாத பொழுது எங்களுடைய விழாக்கள் எல்லாம் ஆண்டவருக்கு அருவருப்பை கொடுக்கின்ற விழாக்களாக மட்டுமே அமையும் என்பதில் எந்த விதமான சந்தேகமோ எந்த விதமான ஐயமோ கிடையாது அன்பானவர்களே. என்னுடைய வாழ்க்கை உங்களுடைய வாழ்க்கை நற்கருணை வாழ்க்கையாக மாறாத பொழுது, ஆண்டவருடைய நற்கருணை என்னுடைய வாழ்க்கையில் வாழப்படாத பொழுது, நானும் நீங்களும் எத்தனை வருடங்கள் பெருநாள் கொண்டாடினாலும்
எத்தனை வருடங்கள் திருநாள் கொண்டாடினாலும் எங்களுடைய திருநாட்களால் கடவுள் எங்களுடைய புனிதர் மகிமைப்படுத்தப்பட மாட்டார். எனவே ஆண்டவருடைய நற்கருணை நம்முடைய வாழ்க்கையாக மாற்றுவோம். ஆண்டவருடைய நற்கருணை எழுந்தேற்றப்பட இருக்கின்றது. இன்னும் சிறிது நேரத்தில் நாம் அனைவரும் ஆண்டவருடைய பிரசன்னத்திலே உருக்கமாக மன்றாடுவோம். எம்முடைய புனிதரை போன்று என்னுடைய வாழ்க்கையிலும் நற்கருணை வாழ்வாக மாற ஆண்டவரிடம் அருள் வேண்டி மன்றாடுவோம். ஆமென். என் ஆன்மா ஆண்டவரை ஏற்றி போற்றுகின்றது. வல்லமையுள்ள தேவனாம் தனது அடிமையான மரியாளை பெறுபெற்ற நிலைக்கு உயர்த்தினார். ஏனெனில் அவர் தாழ்ந்தவர்களை உயர்த்தினார், வலியோரை தாழ்த்தினார், செருக்குற்றோரை சிதறடித்தார். மரியாள் ஆண்டவரை போற்றி பாடும் இப்பாடலை மரியன்னையுடன் சேர்ந்து நாமும் இறைவனை புகழ்ந்தேற்றுவோம். මෙලොව දුක් වේදනා පරික්ෂාවන් නමුවේ නොසැලී සිටින්නාට ස්වර්ග රාජ්‍ය උරුම වන්නේය. ඔහු මෙම රාජ්‍යයේ සැප සම්පත් භුක්ති විඳින්නෝය. සියලු දෙනාම නැගිට සිටින්න. Mauretinia,
මගේ බෑපත් ගම දෙවිදුන් සැලකි සැම පරපුර වෙත භාග්‍යවන්ති වේ උදයට පායන හිරුමෙන් දිලෙන තරු මැද පායන සඳුමෙන් සොබනා දිව්‍ය ශාන්තියෙන් කවුද වඩින්නේ ලෝකැලවුම් කරුලොවට ජනිත කළ පුරුසිය පාමුල අපට උරුම කළ බල සම්පන්න වූ මවුරැජිනියයේ බල සම්පන්න වූ දෙවි බල මහිනෙන් සැරදේ සමිදා පියවෙන්නන් වෙත කරුණා පාලා බාහුබලය සමිදානන් පෙන්වන කලවයි අඳුරෙන් බැහැපත් ජනතා උදයට පායන හිරුමෙන් දිලෙන තරු මැද පායන සඳුමෙන් සොබනා දිව්‍ය ශාන්තියෙන් කවුද වඩින්නේ ලෝකැලවුම් කරුලොවට ජනිත කළ පුරුසිය පාමුල අපට උරුම කළ බල සම්පන්න වූ මවුරැජිනියයේ බල සම්පන්න වූ මවුරැජිනියයේ පිතා පුත්‍ර ස්පිරිතු සාන්තුනන් ත්‍රිත්‍ය වූ එක දෙවොත්මයන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආමේන්. දැනුත් නිමතත් ආනන්ද කාලයත් වේවා. ආමේන්. සියල්ලෝම මෙලව දුක් වේදනා පරීක්ෂාවන් හමුවේ නොසැලී සිටිනාට ස්වර්ග රාජ්‍ය උණවන්නේය. ඔහු මෙම රාජ්‍යයේ සැප සම්පත් භුක්ති විඳින්නෝය. ඔබගේ පිළිතුර ස්වාමිනී අප කරන ආඥා සාවදාල මැනව. ස්වාමිනී අප කරන ආඥා සාවදාල මැනව. ආදර දෙවිපියාණනි අප ශුද්ධෝත්තම පීතුමාද රදුගුරු පූජක පැවිදි සැමද ශුද්ධාත්ම වරමින් පුරාලුව මැනව. සුභවදන ලෝට පෙන්වන ශක්තිය හා ධෛර්යයද ජනතාවට දේවාදරයද බෙදා දීමට ශක්තිය උන්ට ලබා දුන මැනව. ස්වාමිනී අප කරන ආඥා සාවදාල මැනව. කරුණාබර දෙවිපියාණනි අප ග්‍රාමයේ දීවර දරුවන් ආශිර්වාද කළ මැනව. ඔබ වහන්සේගේ ආදරයේ දෑතින් ඔවුන් ආශිර්වාද කර ඔවුන්ට ඔවුන්ගේ බලය ඔවුන්ට ලබා දෙන පිණිස ස්වාමිනී අප කරන ආඥා සාවදාල මැනව. உயிருள்ள உணவு
அன்பான எம் தேவனே இறைவா, இங்கு கண்ணீரோடும் மனப்பாரத்தோடும் உமது முன்னிற்கும் உமது மக்களின் சுமைகளை கண்ணோக்கும். உமது கஷ்டம் கவலைகளை நீர் தீர்த்து வையும். எமக்கு என்ன துன்பம் நேர்ந்தாலும் அனைத்தையும் ஒரு சவாலாக ஏற்று அனைத்தையும் வெற்றி கொள்ள வரம் தந்திரள வேண்டும் என்று ஆண்டவரே உம்மை மன்றாடுகின்றோம். ஆண்டவரே எங்கள் மன்றாட்டை கேட்டருளும். கருணை உருவே இம்முறைவா, எமது பங்கின் பாதுகாவலனாம் புனித செபஸ்தியாரின் திருநாளை கொண்டாட ஆயத்தமாகும் நாங்கள் இறை தந்தைக்கு புகழ் பாட ஒன்று கூடியுள்ள இவ்வேளையிலே இந்த இடத்துக்கும் வர முடியாத எத்தனையோ மக்களை நினைவு கூர்ந்தருளும். நோய்வாய்ப்பட்டு தளர்ந்து போன நிலையிலே இருக்கும் அவர்களுக்கு மனத்திடனை அளித்து என்றும் நிறைவான ஆசீரை பொழிய வேண்டும் என்று ஆண்டவரே உம்மை மன்றாடுகின்றோம். අපගේ සියලු අවශ්‍යතාවන් දෙවියන් වහන්සේට බාර කරමින් උන්වහන්සේ අපට කියනු යාඥාවෙන් අපි මෙසේ යාඥා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙහෙදිට වේවා. අපගේ දා භෝජන දානය කරමනව අපට වරද කරන අයගේ අපි යාඥා කරමු. කර්පදයා පිරුණු අනන්ත දයාබර සවේශ්වර වූ දෙවියනි, ඔබගේ අති උත්කෘෂ්ඨ මාත්‍රිස් යන සුදෝ සෙබස්තියන් මුනින්ද්‍රයා ඔබ නිසා විඳ දුක් උපද්‍රවයන් ඔබ වහන්සේ බලා උන්වහන්සේ වැගිරුවා වූ රුධීරය අපේ ආත්ම ශරීරවලට ඖෂධ වෙන සැටියට අභිප්‍රාය සෙක්වේද. උන්වහන්සේගේ පින් හේතුව බලා සිටින අප ආත්ම ලෙඩ කවර කලෙක්වත් නොදැක ශරීරයට ඇතිවන වසුරි ආදී වූ සකල රෝගවලින් නිවාරණ කරනු පිණිස ඔබට අපි යාඥා කරමු. මේකේදී අප ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුන් වහන්සේගේ සාම අපට ලැබේවා. ප්‍රභාස් සාදර සාදරේනි, අපගේ මෙම ප්‍රශංසා මෙහි අති ශුද්ධ මොහොතටයි අපි පිවිසෙන්නේ. දිව්‍යා සත්ප්‍රසාද වහන්සේ, ජීවමාන ජේසුස් ක්‍රිස්තුස් වහන්සේ අප අතරට වඩින ශුද්ධ මොහොතයි. එනිසා අපි සියලු දෙනාම දැනගස්සමු. දැනගසාගෙන ලොකු භක්තියකින් ආදරයකින් ඒ සමිදානන්ව ජීවමාන සමිදානන්ව අප අතරට පිළිගනිමු. ஒரு வார்த்தை பேசுமே என் வாழ்வு நலமாகுமே. ஒரு வார்த்தை பேசுமே என் வாழ்வு நலமாகுமே. ஆராதனை ஆராதனை ஆராதனை
கண்ணால் எமை பாருமே கருணை கடல் இயேசுவே கடை கண்ணால் எமை பாருமே கருணை கடல் இயேசுவே ஆராதனை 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 செய்கிறோம் ஆராதனை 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 செய்கிறோம் மார்போடு அணைத்துக் கொண்டே மன்னித்து வாழ்வு தரும் மார்போடு அழைத்துக் கொண்டு மன்னித்து வாழ்வு தரும் பேரன்பே உன் பாதத்தில் என்னை முற்றும் ஏற்றுக்கொள்ளும் பேரன்பே உன் பாதத்தில் என்னை முற்றும் ஏற்றுக்கொள்ளும் ஆராதனை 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 செய்கிறோம் ஆராதனை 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 செய்கிறோம் ප්‍රියදර සහෝදර සහෝදරියනි ජීවමාන ස්වාමීන් වහන්සේ අප ඉදිරියේ අප මැද වැඩ සිටින මේ මොහොත ඔබේ ජීවිතේ මගේ ජීවිතයට කතා කරන මොහොතයි අපේ ජීවිත දිනපොත දිග හරිමින් ස්වාමීන් වහන්සේ ඉදිරියේ අපි උන්වහන්සේට කියමු මගේ ජීවිත ප්‍රශ්න කරදර මගේ ලෙඩ දුක් අඩුපාඩු මගේ සතුට මේ හැම දෙයක්ම ස්වාමීන් වහන්සේ මා දෙස බලා සිටින්නේ මේ හෝරාව තුළ නිහලව නිසලව ස්වාමීන් වහන්සේට කියමු අපි අපේ ජීවිත ඔරුවේ අපි අතරමං වෙන සෑම වෙලාවකම ඔබ වහන්සේගේ ආශිර්වාදය ඔබ වහන්සේගේ සැනසීම පතා අපි කරන කියන දේවල් හිතාගන්න බැරි තරමට අපේ ජීවිතයට කඳුළු ගෙන දෙනවා කියලා. කඩා හැලෙන කඳුළු වලින් දැස තෙත් වෙන සෑම මොහොතකම සමිඳුනි මට දැනෙනවා සමහර විටක ඔබ මා අතහැර ගියාදෝ කියලා. මේ ජීවිත කතරේ තනි නොකරන බවට දුන් පොරොන්දුව අදත් හෙටත් සෑමදාටත් වළංගුයි ඔබට. මා වෙත පැමිණෙන කිසි කෙනෙක් මම ඉවත නොදමමි කිවූ ස්වාමිනී. වෙහෙස වෙන්නවුද බර උසුලන්නවුද සියල්ලනි මා වෙතට එන්න මම ඔබට සැනසීම දෙමි කිවූ ස්වාමිනී. වහන්සේ මගේ ජීවිතයේ සහනය වන බව මට තේරුම් යනවා මට පසක් වෙනවා. මගේ දුක්කම් කටළුවලදී මගේ පවුල් ප්‍රශ්නවලදී මගේ දරුවන්ගේ ප්‍රශ්නවලදී මගේ ස්වාමි පුරුෂයාගේ මගේ භාර්යාවගේ ප්‍රශ්නවලදී සමිඳුනි වහන්සේ මාත් නොහරින බව මට ඒකාන්තයි විශ්වාසයි. වහන්සේගේ ආදරයේ තරමට මාගේ හදවතට මගේ ජීවිතේ කිඳා බහින්න තරමටම මට දැනෙනවා සමිඳුනි. අද මම ඔබ වහන්සේ ඉදිරියේ බලා සිටින්නේ මගේ ජීවිත ප්‍රශ්න ගොඩකට පිළිතුරු ඉල්ලන්නටයි. ඔබ වහන්සේට ප්‍රශංසා කරන්නටත් ඔබ වහන්සේගේ ආශිර්වාද ඉල්ලන්නටත් ආදර සමිඳුනි
මට වහන්සේගේ පුත්‍ර භාවය දුන්න නිසා මම දන්නවා ඔබ වහන්සේ මා තුළ සිටින බව. ජේසුනි ඔබ වහන්සේගේ ඒ ආශිර්වාදය මට ලබා දෙන්න ජේසුනි. මගේ අඩුපාඩු මගේ ජීවිතයේ කරදර මගේ දුර පරීක්ෂාවන් මොනවද කියන එක ඔබ දුර තියා මාව හඳුනනවා. මගේ ජීවිත දිනපොත ඔබ පිටුවක් පාසා කියවන්නට පුළුවන්. එනිසා ජේසුනේ ඔබ වහන්සේගේ ආශිර්වාදය මගේ ජීවිතයට ඒ ආදරය ලබා දෙන්න ජේසුනේ. අපි නිහඬව ඒ ජේසුට ඒ ජීවමාන ස්වාමීන් වහන්සේට මේ ජීවමාන පූපය තුළ වැඩ සිටින ජීවමාන ස්වාමීන් වහන්සේට නිහඬව දැන් අපගේ හදවත් ඔසවමු. අපගේ හදවත් තුළ තියෙන දුක්ඛම් කටළු සෑම එකක්ම උන්වහන්සේට බාර දෙමු. ස්වර්ගයේ පුපේ දේව වදාළසේක. සෑම ප්‍රබෝධයක් මේ අඩංගුවේ ඇත්තේය. අපි ආඥා කරමු. ජේසු ක්‍රිස්තුස් ස්වාමිනී ඔබ වහන්සේ ඔබගේ දුක් ප්‍රාප්තිය හා මරණයේ සිහිවීම ලෙස මේ පුදුමාකාර ප්‍රසාද නිදහණය අපට දුන්සේක් වේද. ඔබගේ ගැලවීමේ පලාප සිතර නිතර දෙන ආකාරයෙන් ඔබගේ ශ්‍රී ශරීරයට හා ශ්‍රුතියට නිසි ගෞරවයෙන් වන්දනාචාර කිරීමටද ඔබගේ රාජ්‍යයේ සාමය අත්දැකීමටද අපට වරම් දුන මැනව. මේකීදී අප ස්වාමින් වන ජේසු ක්‍රිස්තුන් වහන්සේ සාම අපට ලැබේවා. सर्वदया बरो जेसुनी पाप्यु अपदुदया करनवा सोंदे स्वामी सर्वदया बरो Navaso
දෙවියන් වහන්සේ ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ ශ්‍රී නාමය ආශිර්වාදිත වේවා. සැබෑව දෙවියන් වහන්සේද සැබෑව මනුෂ්‍යයාද වන ජේසුස් ස්වාමී දරුවෝ ආශිර්වාදිත වේවා. ජේසුස් ස්වාමී දරුවන්ගේ ශ්‍රී නාමය ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ ශ්‍රී හෘදය ආශිර්වාදිත වේවා. පූජාසනේ දේව ප්‍රසාද නිදානේ ජේසුස් ස්වාමී දරුවෝ ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ අති අමිල වූ ශ්‍රී රුධිරය ආශිර්වාදිත වේවා. සැනසිලිදායක ආනන් වන සුදාත්මයන් වහන්සේ ආශිර්වාදිත වේවා. උත්තම දේව මාතාවන් වන අතිශුද්ධ මරිය වහන්සේ ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ නිර්මල පිළිසිඳීම ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ ප්‍රතාපවත් ස්වර්ගාරෝපණය ආශිර්වාදිත වේවා. කන්‍ය මාතාවන්ගේ මරිය යන ශ්‍රී නාමය ආශිර්වාදිත වේවා. උන්වහන්සේගේ වෘත සුදවත් පතේ වූ සුදෝජුසේතුමා ආශිර්වාදිත වේවා. දෙවියන් වහන්සේ තමන් දූතයන් හා සුදවන්තයන් කෙරෙහි ආශිර්වාදිත වේවා. සුළු මොහොතකට වාඩි වන්න. මගේ ප්‍රේමාන්ත සහෝදර සහෝදරියනි, ශුද්ධ සෙබස්තියාන් මුනිතුමාගේ මැදිහත් භාවය තුළ දෙවියන් වහන්සේගේ බහුල වූ ආශිර්වාදය පතන සහ ඒ ආශිර්වාදය අත්දකින ජනතාවක් අපි.
එමිනිසාම ශුද්ධ සෙබස්තියන් වෙනතුමාගේ මංගල්‍ය මේ ආකාරයෙන් සමරන්නට අපි එකතුව සිටිනවා. පසුගිය දින කීපය පුරාවටමත් විශේෂයෙන්ම අද දවස පුරාවටමත් දෙවියන් වහන්සේ දුන් දහස්සකුත් එකක් වරප්‍රසාද වෙනුවෙන් උන්වහන්සේට අපි ස්තුති ප්‍රශංසා කරමු. උන්වහන්සේගේ ශුද්ධ නාමයට මහිමයත් ගෞරවයත් අත්වේවා. ඒ වගේම මේ රාත්‍රියේ සැදෑ මෙහිය මුලස්වන හෙබවියේ මහවීදිය දේවස්ථානයේ මේ සම්සේවක මීගමු දිසානායක ගරු ක්ලෙමන්ට් රොසයිරෝ පියතුමායි. පියතුමා අමුත්තෙක් නෙමෙයි ඔබට මට අප හැමෝටම. පියතුමා මීට අවුරුදු කීපයකට ඉස්සර වෙලා මේ මීසමේ ලොකු සේවාවක නිරත වෙච්ච පියතුමෙක්. විශේෂයෙන්ම සුනාමිය අපේ ගම යට කරගත් විටදී පියතුමා කළ සේවාව තවමත් ඔබේ හදවතේ සනිටුහන් වෙලා තිබෙන බව ස්ථිරයි. මටත් මතකයි මං එතකොට හිටියේ රාගම මීසමේ. මේ මීසමේ නම් මේ ප්‍රදේශයට ආවා පියතුමා නිසාම සුනාමියෙන් බැටකාපු ඔබ වෙනුවෙන්. පියතුමනි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා එදා මේ මීසම වෙනුවෙන් කළ සේවාව වෙනුවෙන්. අද දවසේ අප සමග එකතු වීම වෙනුවෙන් තරමක අසනීප තත්වයෙන් සිටින්නේ. නමුත් පියතුමා ප්‍රකාශ කළා වැල්ල වීදියට මට නෑවිත් බෑ අනිවාර්යෙන්ම මම එන්නට ඕන ඒ මිනිස්සුන්ට මං ගොඩක් ආදරෙයි කියලා. ඉතින් ඒ හොඳ හිත ඒ ආදරය තවමත් පෙන්වමින් ඔබ වහන්සේ අප සමග මේ රාත්‍රියේදී එකතු වුණාට ඔබ වහන්සේට ස්තුතියි. ඒ වගේම මාගේ ආදර ස්තුතිය අපගේ දිසාවෙත් ඒ වගේම අපගේ දිසාවේ නොවන මේ රාත්‍රියේදී අප සමග එකතු වෙච්ච සියලුම ගරු පියවරුන්ට අප සමග සිටිනවා මේ ගමේ පුත්‍රයන් භූමි පුත්‍රයන් ඒ සෑම පියතුමෙකුටම ගමේ ඉපදිලා ගම අමතක නොකරමින් මේ රාත්‍රියේදී අප සමග එකතු වුණාට ඔබ වහන්සේලාට ගරු පියවරුනි මාගේ ආදර ස්තුතිය පුද කරනවා. සෑම ගරු කන්‍යා සොහොයුරියකටම ගොඩාක් ස්තුතියි. ගොඩක් දෙනෙක් අපි අද දකිනවා ඔබගේ පැමිණීම අපට ලොකු ශක්තියක් ලොකු හයියක්. ඒ නිසා ඔබට ස්තුතියි. ගොඩක් දෙනෙකුට ස්තුති කියන්නට තියෙනවා මංගල්‍ය සාර්ථක කිරීමට උරුතුන්. ඒ සියලු දෙනාටම හෙට රාත්‍රියේදී අවසාන ආශිර්වාදයට පෙර මම ස්තුති කරන්නම්. නමුත් ඊට පෙර මම අමතක නොකළ යුතුයි විශේෂ කණ්ඩායමක් මේ රාත්‍රියේ දිව්‍යා සත්ප්‍රසාද වහන්සේ ස්ථාපිත කළ මේ මණ්ඩපය හදන්නට පසුගිය දින කීපය පුරා ගොඩාක් මහන්සි වුණා අපේ තරුණ සමිතියේ දරුවෝ. රාත්‍රී නිදිවරාගෙන වැඩ කරපු හැටි මම දැක්කා. තරුණ සමිතියේ ඒ දරුවන්ටත් තරුණ සමිතියේ නොවන අපිට උදව් වෙච්ච ඒ දියණියන් සහ පුතුන්ටත් විශේෂ ස්තුතිය මේ මොහොතේදී පුද කර සිටිනවා. ඔබගේ කැපවීම ඔබ කළ පරිත්‍යාගය මේ පල්ලියට ඔබ තුළ තිබෙන ආදරය මම ගොඩාක් අගයනවා. ස්තුති මේ මණ්ඩපය අපට සාදා දුන්නට ස්ථීරව එය මින් පසුව කුරුස පාමුල මෙහිදීත් අපට පාවිච්චි කරන්නට පුළුවන් වේවි. හෙට දවසේ දිව්‍ය පූජාවන් උදේ 5ට දමිළ භාෂාවෙන් උදේ 7ට සිංහල භාෂාවෙන් උදේ 9ට දමිළ භාෂාවෙන් දහවල් 11ට ඉංග්‍රීසි භාෂාවෙන් සවස 6:00ට පමණ 6:00 අතර පෙරහැර පල්ලිය අසලින් පිටත් වුණයින් පසුව තවත් පූජාවක් සිංහල භාෂාවෙන් පෙරහැර සවස 4:00ට ආරම්භ වෙනවා. නැවතත් මතක් කරනවා බීමත්ව කිසි කෙනෙක් පෙරහැරට සහභාගී වන්නට එන්නට එපා. ඒ නිසා මේ අධ්‍යාත්මිකත්වය රැකගන්න දේව ආශිර්වාදය ලබා ගනු සදහා සියලු දෙනාම නැගිට සිටින දැන් අවසාන ගීතිකාව සඳහා
ஆயிரம் துதி பாடல் எங்கள் நாவினில் அசைந்தாடும் ஆனந்தம் ஆனந்தம் என் மனதில் ஆண்டவா உனை பாட ஆண்டவா உனை பாட ஆண்டவா உனை பாட ஆனந்தம் ஆனந்தம் என் மனதில் ஆண்டவா உனை பாட வான்முகிலும் உயர்மலையும் உந்தன் புகழ் பாட தேன் பொழியும் நறுமலர்கள் உன் பெயர் சுவைப்பா